මම පෞද්ගලිකවම ආසයි පැතුම් බැට් කරනවා බලන් ඉන්න. මම ප්‍රැක්ටිස් වලත් මැච් එක ගහද්දිත් පැතුම්ගේ බැටිං බලන්න ආසයි. ඉතින් මං හිතන්නේ ඒක ගැන මට කියන්න වචන නෑ ඇත්තටම. මොකද මං එච්චර සතුටුයි මගේ ටීම්මේට් කෙනෙක්, ඒ කියන්නේ ලංකාවේ කවුරුත් 200ක් ගහලා තිබුණේ නෑ. මම ටීම් එකේ ඉද්දි මගේ ටීම්මේට් කෙනෙක් 200ක් ගහනවා කියන්නේ මට මාර සතුටුයි. ඉතින් මං හිතන්නේ මාර රෙකෝඩ් එකක්. ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං මං පුරයි දම් තුනයි ඇස් දෙකයි කන් අපි එකයි නම් කුලයි.